ඔබ ඔබගේ ජීවිතය දෙස බලන්න. මෙතන ඉන්න මිනිස්සුන්ගෙන් භාගෙට භාගයක් ජීවිතේ කවදා හරි මැරෙන්න හිතිලා තියෙනවා. තිත්ත වෙලා. එපා වෙලා මැරෙන්න හිතිලා තියෙනවා. තිත්ත වෙලා. ඒ වුණාට ඔය ජීවත් වෙන්නේ මැරිච්ච නැති නිසා. ඔයා නැතුව මට බෑ කියලා අම්මා අප්පට හොරෙන් පැදුරටත් නොකිය පැනලා ආපු මේ ගල් නෑවේ අම්මලාට අරයා හොඳයි කියලා ඔය මිනිහා තිත්ත වෙච්ච දවස් නැද්ද කියලා බලන්නකෝ. අපි කොච්චර ආස කරන දේ එපා වෙනවා. එපා වෙලා තිත්ත වෙලා ඕකගේ මූණවත් බලන්න මං කැමති නෑ කියලා එපා වෙච්ච මිනිස්සුත් ඕන වෙච්ච දවස් නැද්ද කියලා බලන්න. අම්මේ මම නම් යමක් එපා කියලා ප්‍රතික්ෂේප කළොත් ඒකම මට ඕන වෙනවා. ඕන වෙන දවසක් එනවා. ඔව්. ගොඩාක් අපේ ජීවිතේ අපි එපා කියලා ප්‍රතික්ෂේප කරන ඒවා අපිට ලැබෙනවා අය. හඬන්න එපා. වැළපෙන්න එපා, දුක් වෙන්න එපා. ඕක තමයි ලෝ දහම.